සුබ දවසක් ඔයාලා හැමෝටම සක්සස් ටිප්ස් LK YouTube channel එකට ඔයාලවදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලගේ ළඟ තියෙන Bitcoin වේවා Litecoin එහෙම නැත්නම් TRX මේ වගේ ඕනෙම coin එකක් කොහොමද මයින් කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේ විදිහට Bitcoin හරි TRX හරි Litecoin හරි ඕනෙම cryptocurrency වර්ගයක් මයින් කරගන්නේ කියලා. එහෙනම් වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. subscribe කරලා එකතු වෙන්න. අපි යමු වීඩියෝ එකට. ඉතින් සයිට් එකට ලොගින් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති දැනටමත් මගේ එක coin එකක් මයින් වෙනවා. ඉතින් මම මයින් වෙන්න දාලා තියෙන්නේ Litecoin එක. ඔයාලට පේනවා ඇති දැනටමත් 0.004යි ඒ වගේ අගයක් මයින් වෙලා තියෙනවා. ඉතින් අපි බලමු මේක කොහොමද coin එක මයින් කරන්න කියලා. ඉතින් ඔයාලට ලොග් වුණාට පස්සේ මුලින්ම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන තියෙන ඔක්කොම cryptocurrencies වර්ග ටික බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් Litecoin තියෙනවා, ඒ වගේම Bitcoin, Dogecoin, Bitcoin Cash, ඒ වගේම TRX, තව Ethereum, Binance Coin, ඒ වගේ coins ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලා කැමති coin එකක් මෙතනින් ඔයාලට මයින් වෙන්න ඕන coin එක select කරගන්න. select කරගෙන මෙන්න මේ GPU used කියන එක මෙන්න මේ විදිහට මේ පැත්තට scroll කරලා 100% වෙන්න දෙන්න. ඉතින් ඔයාලට coins දෙක තුනක් එකපාර මයින් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේක 150ක් වගේ තියාගෙන ඒ වගේම අපිට Dogecoin ඕන නම් ඒ coin එකත් මේ විදිහට මයින් වෙන්න දාන්න. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් coins දෙක තුනක් එකපාර මයින් කරගන්න. හැබැයි මම ඔයාලට recommend කරන්නේ එක coin එකක් එකපාරකට මයින් කරන්න. මොකද එතකොට සම්පූර්ණ speed එක ගන්න පුළුවන් ඒ coin එකට මයින් වෙන්න. ඒතර ඔයාලට ලේසියෙන්ම පුළුවන් ඒ coin එක මයින් කරගන්න. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් මෙතන තියෙන ඕනෙම coin එකක් මයින් කරන්න. Bitcoin තියෙනවා, ඒ වගේම TRX වලට මයින් කරනවා නම් එහෙමයි. ඊට පස්සේ ඔයාලට මේක USDT වලට කැමති නම් කන්වර්ට් කරගන්න පුළුවන්. ඔයාලට ගන්න මෙන්න මේ exchange to USDT කියන එක ක්ලික් කරගන්න. ඉතින් මම මේ විදිහට මෙන්න මේ Dogecoin එකේ මම දැන් මයින් කරගත්ත ටික exchange කරලා පෙන්නන්නම්. මම මේ බටන් එක ක්ලික් කරනවා. එතකොට මේ වගේ මැසේජ් එකක් එනවා. ඒක ඕකේ කරන්න තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා මෙතන තියෙන USDT ප්‍රමාණය අප්ඩේට් වෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් මේවා USDT වලටත් කන්වර්ට් කරගන්න. USDT මයින් කරන්න බෑ. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට කන්වර්ට් කරගන්න. ඉතින් දැන් බලමු කොහොමද මේකේ අපි ගන්න අපි මයින් කරන cryptocurrency ප්‍රමාණයක් withdraw කරන්න කියලා. ඉතින් ඒ වගේම මේකේ අපිට ඕන නම් deposit කරන්න පුළුවන්. ඉතින් මම නම් recommend කරන්නේ ඔයාලට deposit කරන එක. මොකද අපිට මේකේ මයින් කළාම සතියක් දෙකක් යද්දී withdraw එකට යන්න පුළුවන්. ඒ වගේම referral program එක තියෙනවා. ඉතින් ඒකෙන් ඔයාලට පුළුවන් මෙතන gigahertz ප්‍රමාණය වැඩි කරගන්න. ඉතින් ඒ විදිහට තමයි මේකේ මේ tabs ටික බලා ගන්න පුළුවන්. ඉතින් withdraw කියන tab එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ගන්න තියෙන්නේ ඔයාලට withdraw කරගන්න ඕනේ currency එක තෝරගන්න. currency එක තෝරගෙන දැන් මම මේක select කරගන්න Litecoin එක මම withdraw funds කියන එක click කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔයාලගේ amount to withdraw කරන්න ඕනේ amount එක අහනවා. ඊට පස්සේ wallet address එක අහනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනට ඔයාලගේ Faucet Pay account එක එහෙම නැත්නම් Trust wallet එක ඒ වගේ ඕනෙම wallet එක wallet address එක දෙන්න. ඉතින් මතක ඇතුව ඔයාලා withdraw කරන්නේ Bitcoin නම් Bitcoin wallet address එක දෙන්න. නැත්නම් ඔයාලට සම්පූර්ණ loss එකක් තමයි වෙන්නේ. Litecoin වලට අවම ඕනේ වෙනවා 0.15ක් withdraw කරගන්න. Bitcoin වලට ඕන වෙනවා අවම Bitcoin 0.005. ඉතින් ඒ ගාන වලට මේක මයින් කරගත්තාම ඒක withdraw කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම මේක මයින් වෙන්න දාලා දවසක් වගේ තමයි වුණේ. ඔයාලට පේනවාදී දැනටමත් ලොකු ගාණක් මෙතන මයින් වෙලා තියෙනවා. ඔයාලට පුළුවන් මේක සතියක් දෙකක් වගේ යද්දි withdraw එකට යන්න. ඉතින් අනිවාර්යෙන් මේ site එක try කරලා බලන්න. මොකද අවුරුදු ගානක ඉඳන් වැඩ කරන ඒ වගේම payment කරන mining site එකක්. කිසිම risk එකක් නැතුව ඔයාලට පුළුවන් මේකේ withdraw ගන්න. ඒ වගේම ඔයාලට USDT විදිහට ගන්නවා නම් USDT 10ක් complete වෙච්ච ගමන් ලබා ගැනීම හැකියාව තියෙනවා withdraw එක. එහෙනම් ඉතින් ඔන්න ඔච්චරයි අද වීඩියෝ එකෙන් අරන් එන්නේ.
ඉතින් වීඩියෝ කොහොමද කියලා අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් සයිට් එක රෙජිස්ටර් වෙලා මයින් පටන් ගන්න ඔයාලට විත්ඩ්‍රා ගන්න පුළුවන් වෙයි. තවත් වීඩියෝ එකක් මන්ට ආවෙමු. සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. වීඩියෝ එක බලුවාට thank you.